ඉතින් ඔයාලව ආදරයෙන් මම අදත් නර්ස් චම්පි channel එකට පිළිගන්නවා. ඒත් එක්කම 2023 වසරේ මම මේ මුලින්ම කරන වීඩියෝ එක. ඉතින් ඔයාලා හැමෝටම ඔයාලා බලාපොරොත්තු වෙන හැම බලාපොරොත්තුවක්ම ඉටු වෙච්ච සතුටින් ඉන්න ලැබෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මේ වීඩියෝ එක හරහා මම කරුණු කීපයක් ඔයාලට වැදගත් වෙන කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම මට හිතුණා දැන් අපි ගොඩක් UK නර්ස් කෙනෙක් වෙන්න කොහොමද කියන පාත් එක ගැන කතා කරා. ඉතින් UK ආවට පස්සේ ඊළඟට මොකද වෙන්නේ කියලා චුට්ටක් කතා කරන්න ඕන කියලා හිතුවා. ඒත් එක්කම ගොඩක් අය අහලා තිබ්බ තව පොදු ප්‍රශ්න කීපයකටත් මේ වීඩියෝ එකේ අවසානයේදී උත්තර දෙන්න ඔයගලන්ට බලාපොරොත්තු වෙනවා. ඉතින් UK ආවම මොකද වෙන්නේ? ඉතින් UK දැනට ගොඩක් අය එක එක ක්‍රමවලට විදිහට එනවා. මම ගොඩක්ම ફોකස් කරන්නේ අපි මේ නර්ස් කෙනෙක් විදිහට නර්ස් කෙනෙක් එන්න බලාපොරොත්තුවෙන් එන නර්ස්ලට ආවට පස්සේ ඊළඟට කරන්න තියෙන දේවල් ඒ දේවල් ගැන. ඉතින් ඊට අමතරව මම දන්නවා අද පාත් වලිනුත් එනවා සමහරු අපි ගොඩක් දැන් ෆේමස් වෙලා ඉන්න විදිහට කෙයාර කෙනෙක් විදිහට එනවා ඒත් එක්කම ස්ටුඩන්ට්ස්ලා විදිහට එනවා. ඉතින් ඒ වගේ අයටත් මට පොදුවේ දෙන්න පුළුවන් සමහර කරුණු මම බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එක හරහා කියන්න. ඒකට හේතුව ඉතින් අර අපේකම දැනෙන නිසා ගොඩක් අය ඇවිල්ලා අමාරු වෙනවා බලන් ඉන්න චුට්ටක් අපහසු නිසා. ඉතින් ඕගොල්ලන් මම කියපු විදිහට UK නර්ස් කෙනෙක් විදිහට හරි එන්න විදිහට හරි පාත් එක ෆලෝ කරලා එනවනම් ඕගොල්ලන් ඉන්නේ ජොබ් ඔෆර් එකක් ඇතුව UK හොස්පිටල් එකකට. එතකොට ඒ හොස්පිටල් එකේ ඔයාලා එනකොට ඔයාලට ඒ හොස්පිටල් එක ඔෆර් එක දුන්න හොස්පිටල් එක ඕගොල්ලන් එක දිගටම කන්ටැක්ට් තියාගන්නවා. අන්තිම මොහොතේ ඕගොල්ලන්ගේ වීසා ඇප්‍රූවල් අවල ෆ්ලයිට් එකට නගිනකම් ඕගොල්ලන්ට ඒ කනෙක්ෂන් ඒගොල්ලන් තියාගන්නවා. ඊළඟට ඒගොල්ලන් ඕගොල්ලන් එයාපෝට් එකේදී කලෙක්ට් කරන්න ඕගොල්ලන්ට ගන්නේ කොහොමද කවුද එන්නේ මොන විදිහටද ඕගොල්ලන්ගේ නම එයාපෝට් එකේදී ඕගොල්ලන්ව ගන්න එන කෙනා හඳුනගන්නේ ඕගොල්ලන්ගේ නම කොහොමද ඩිස්ප්ලේ වෙන්නේ ඒ වගේ හැම දෙයක්ම ඒගොල්ලන් පැහැදිලිව ඔයාලට දැනුම් දෙනවා. ගොඩක් වෙලාවට දැන් ඔයාලා ඉන්න දවසට ඔයාලා විතරක් නෙමෙයි ඒ අදාළ හොස්පිටල් එකට එන්න පුළුවන් තව රටවල් වලින් නර්සස්ලා ලංකාවේ නර්සස්ලා විතරක් නෙමෙයි මේ රික්‍රූට්මන්ට් එක සිස්ටම් එක හරහා ඕමන් වල වැඩ කරන අනිත් මිඩල් ඊස්ට් කන්ට්‍රි වල වැඩ කරන අයත් මේ හොස්පිටල් වලට එනවා. එතකොට ඒගොල්ලන් ගොඩක් වෙලාවට දෙතුන් දෙනෙක් එක දවසේ ගන්න සූදානම් කරගන්නවා. ඒකට හේතුව ඒගොල්ලන්ට එයාපෝට් එකට ගිහිල්ලා කීප දෙනෙක් එකවර පික් කරගන්න එක ලේසි නිසා. එතකොට ඕගොල්ලන්ව ඒ විදිහට ඒගොල්ලන් පික් කරගත්තට පස්සේ ඔයාලා එකම හොස්පිටල් එකකට යනවා නම් ඒගොල්ලන් ඕගොල්ලන්ට එකමඩේෂන් ලෑස්ති කරලා තියෙන්නේ. එතකොට එකමඩේෂන් එකට ඔයාලව එකගෙන යනවා. මට මේ මෑතකදීම අන්තිමටම ඔය ප්‍රොසෙස් එක ෆලෝ කරපු ලංකාවේ නර්ස් කෙනෙක් මට කතා කරලා කිව්වේ තෑන්ක් කරේ අනේ හැමදේම හොඳට වුණා. එයාපෝට් එකේදී අපිව කලෙක්ට් කරගත්තා. අපිව අපි තව ලංකාවෙන් ආපු මට කතා කරපු ලංකාවේ නර්සුයි තව ඒගොල්ලන් ඉන්දියාවෙන් ආපු තව නර්ස්ලා කීප දෙනෙකු ඒගොල්ලන් කලෙක්ට් කරගෙන එකමඩේෂන් එකකට එකගෙන ආවා. එකමඩේෂන් එක හොස්පිටල් එක පේන දුර එකමඩේෂන් එකක්. එතකොට ඒ එකමඩේෂන් එකේ ඒගොල්ලන්ට මාසයකට විතර අවශ්‍ය හැම පහසුකමක්ම කෑම බීම හැමදේම එනකොට ස්ටෝර් කරලා තිබ්බා කියලා. ඉතින් එහෙම තමයි ඒ විදිහ කෙයා එකක් තියෙනවා ඕගොල්ලන්
NHS එකකට හොස්පිටල් එකකට හරි පාත් එක ෆලෝ කරලා එනකොට ඒගොල්ලන් රෙස්පොන්සිබල් ඕගොල්ලන්ගේ මේ ඒ ඔය මුළු පාත්වේ එක දිගටම. එතකොට ඒ විදිහට ඔයගොල්ලන් එකගෙන ඇවිල්ලා ඔයගලන්ට එකමඩේෂන් එකට සෙටල් කරලා ඕගලන්ට අවශ්‍ය දේවල් එතනින් එහාට අවශ්‍ය දේවලුත් ඒගොල්ලන් රෙස්පොන්සිබල්. ඕගලන්ට ඊළඟට කොහොමද අත්‍යවශ්‍ය දේවල් ඔයාලට shopping කරන්නේ කොහෙද වටපිට මොනවද තියෙන දේවල් ඕගලන්ට UK ආවම විශේෂයෙන්ම වැදගත්ම වෙන දේවල් තමයි ඔයාලා මෙහි NI නම්බර් එක නැෂනල් ඉන්ෂුරන්ස් නම්බර් එකක් කියන එක ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වැඩ කරන්න කලින් ඕන වෙනවා. ඒ නැෂනල් ඉන්ෂුරන්ස් නම්බර් එක ගන්න අවශ්‍ය වැඩ කටයුතු ඒගොල්ලන් සූදානම් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බැංක් account එකක් open කරගන්න වෙනවා. ඒ බැංක් account එකත් open කරගන්න ඒගොල්ලන් ඔක්කොම ලෑස්ති කරලා උදව් කරගෙන ඔයාලා බැංක් එකටත් එක්කගෙන යයි. ඊට අමතරව ඕගොල්ලන්ගේ වීසා ප්‍රොසෙස් එකේ ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙහි තියෙනවා ලීගලි අවශ්‍ය BRP රෙජිස්ට්‍රේෂන් වෙන පාත් එකක් ඒක ඒගොල්ලන් කරලා දෙනවා. ඊට අමතරව තව මොනවද ඕගොල්ලන්ට ඩොක්ටර් කෙනෙක් ගාවට අනිවාර්යෙන් අපි කොයි වෙලේ අසනීප වෙනවද දන්නේ නැහැ. අපි ඇවිල්ලා ඉන්නේ සීතල රටකට ඔයගොල්ලන් ඕන වෙලාවක අසනීප වෙන්න පුළුවන්. ඒ නිසා වැදගත්ම මුලින්ම ඩොක්ටර් කෙනෙක් ගාව අපි රෙජිස්ටර් වෙනකොට මම කලිනුත් ඔයගලන්ට කියලා තියෙනවා ලංකාවේ වගේ අපිට ප්‍රයිවට් ඩොක්ටර්ස්ලා ගාවට පොලිමේ ඉඳලා ගිහිල්ලා බෙහෙත් ගන්න මෙහෙ නැහැ. අපිට ඕන තැන වෙලාවකකින් ෆාමසියෙන් ගිහලා බෙහෙත් ගන්න බෑ. ඇන්ටිබයොටික් වගේ දේවල් අනිවාර්යෙන් ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් යටතේ තමයි ගන්න වෙන්නේ. ඕවර් ද කවුන්ටර් ගන්න පුළුවන් පැරසිටමෝල් බ්‍රූෆන් ඒ වගේ ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් නැතුව ගන්න ඕවර් ද කවුන්ටර් ගන්න පුළුවන් බෙහෙත් වර්ග තියෙනවා. ඊට අමතරව අසනීපයකට බෙහෙත් ගන්න හදිසි අසනීපයකට බෙහෙත් ගන්න එක්කෝ අපි අපේ ඩොක්ටර් කන්ටැක්ට් කරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට හදිසි අනතුරු ඒ ඉමර්ජන්සි ඩිපාර්ට්මන්ට් එකට යන්නම වෙනවා. ඉතින් ඒ නිසා ඔය වැඩ කටයුතු ඔය මම කියපු කාරණා හැමදේම ඔයාලට බය නැතුව ওই දේවල් කරගන්න උදව් කරනවා. ඔයගොල්ලන් කිසිම දෙයකට බය වෙන්න ඕනේ නැහැ. ඔයාලා හරි විදියට ඔය හොස්පිටල් පාත් එකට ඔය පාත් එකට ආවම. ඉතින් එතකොට ඔයාලා UK ඇවිල්ලා ඉන්න හරි විදිහට ආපු ඔය පාත් එකේ ආපු අයයි අනිත් පාත් වල ආපු අයයි මේ මම කියන කාරණා ගැන සාක්ෂි දරයි. ඇත්ත මොනවද බොරු මොනවද මම කියන්නේ මේ මම දන්නේ නැත්ත. ඉතින් මගේ අත්දැකීමෙන් මම මේ කියන්නේ. ඉතින් එක එක්කෙනාට එක එක විදිහට අත්දැකීම් වලට මුහුණ දෙන්න වෙලා ඇති. හැබැයි අනිවාර්යෙන් මම කියන NHS හොස්පිටල් වලට එන පාත් එකේ ආවොත් ওই ටික අනිවාර්යෙන් ওই විදිහට වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා ඒ විදිහට සෙටල් වුණාට පස්සේ ඕගලන්ට normally නර්ස් කෙනෙක් විදිහට ආවහම දැන් ඕගලන්ට තව මෙහි UK ඔය NMC පාත් එක තව ඉවර නැහැ. ඔයාලට දැන් ඊළඟට හොස්පිටල් එක ඔයාලට දීලා තියෙන හොස්පිටල් එකයි ඔයාලට මුලින්ම ඔයාලට තියෙයි local induction program එකක්. ඔයාලට එතකොට ඒ induction program එකේදී ඔයාලට කියලා දෙයි ඔයාලා ඒත් එක්කම හොස්පිටල් එකේ යුනිෆෝම් ටික ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ID බැජ් එකක් ඔයගොල්ලන් ලෑස්ති කරලා දෙයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔන්ලයින් account එකක් හොස්පිටල් එකේ ඊමේල් account එකක් ඔය වගේ හැමදේම ඒගොල්ලන් ඒ මුලදී අවශ්‍ය දේවල් වලට උදව් කරනවා. ඊට පස්සේ ඉන්ඩක්ෂන් එකේදී ඔයගලන්ට තියෙනවා කොහොමද අපි ගොඩක් දේවල් එකට අදාළයි ඉන්ෆෙක්ෂන් කන්ට්‍රෝල්
ඊට අමතරව අපි ලෙඩෙක්ව හැන්ඩල් කරන්නේ කොහොමද? අපි කියනවා ඒකට මූවින් ඇන්ඩ් හැන්ඩ්ලින් කියලා. එතකොට ඒක අනිවාර්යෙන් අපි මූවින් හැන්ඩ්ලින් ට්‍රේනින් එක ගන්න ඕනි. ඒ ට්‍රේනින් ගත්තත් ඉයර්ලි ඕවා අප්ඩේට් කරන්න ඕන. සමහර දේවල් ඉයර්ලි අප්ඩේට් කරන්න ඕන. සමහර දේවල් 2 years 3 years වගේ වැලිඩ් වෙන ඒක අදාළ සබ්ජෙක්ට් එක අනුව ඒවා කොච්චර කල් වැලිඩ්ද අපි රිපීට් කරන්න ඕනද කියලා තියෙනවා. ඉන්ෆෙක්ෂන් කන්ට්‍රෝල් එහෙම අපි අවුරුද්දකට සැරයක් අපි ගොඩක් අප්ඩේට් කරන්න ඕනේ. ඒකට හේතුව අලුත් දේවල් සිස්ටම් පොලිසිස් වෙනස් වෙන නිසා. එතකොට ඉන්ෆෙක්ෂන් කන්ට්‍රෝල් මැනුවල් හැන්ඩලින් එතකොට අනිත් දේවල් අපි බේසික් ඔය බ්ලඩ් ප්‍රෙෂර් බ්ලඩ් ෂුගර් මොනිටර් කරන ඒවා ඊට අමතරව ECG ඔය හැම දෙයක්ම ඔයගලන්ට ට්‍රේනින් හම්බ වෙනවා අපහු. අපි ඔය හැම දෙයක්ම ලංකාවේදී කරලා තිබ්බත් අපිට මෙහි ආවට පස්සේ තියෙන මැෂිනරීස් වෙනස්, සිස්ටම්ස් වෙනස්, ඒවා අප්ලෝඩ් කරන විදිය වෙනස්. ඒ නිසා ඔය හැම දේම බේසික් දේවල් ඔයාලට කියලා දෙනවා ඉන්ඩක්ෂන් එකේදී. ඊට පස්සේ ඉන්ඩක්ෂන් එකේ එක දැන් ඔයගොල්ලන් වෝඩ් එකට ගිහින් හඳුන්වලා දීලා වෝඩ් එකෙත් ලෝකල් ඉන්ඩක්ෂන් එකක් තියෙයි. මොනවද වෝඩ් එකේ රූටීන් එක මොකද්ද? මෝර්නින් ඩියුටි එකක රූටීන් එක මොකද්ද? ආෆ්ටර්නූන් ඩියුටි එකක රූටීන් එක මොකද්ද? නයිට් එකක රූටීන් එක මොකද්ද? ඔය දේවල් ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් ඉගෙන ගන්න වෙනවා. ඊට අමතරව ඒ අතරට ඔයාලා හරියටම දැන් ඔයාලා නර්ස් කෙනෙක් විදිහට යන පාත් එකේදී ඕගොල්ලන් ඇවිල්ලා තියෙන දැන් ඔයාලගේ අපොයින්ට්මන්ට් ලෙටර් එක ඔය කාලෙදී තියෙන බෑන්ඩ් 4 විදිහට. ඔයාලා හරියම රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් වෙන්නේ ඔයගොල්ලන්ගේ ෆයිනල් එක්සෑම් එක කරාට පස්සේ ඒ තමයි ඔස්කි එක්සෑම් එක. එතකොට ඔස්කි එක්සෑම් එකට ඔයාලට ලෝකල් ඉන්ඩක්ෂන් එකෙන් පස්සේ ඔයගලන්ට ඔස්කි එක්සෑම් එකට ඔයාලව වෙනම ඔයගලව ට්‍රේන් කරනවා. එතකොට ඔස්කි එක්සෑම් එකට ට්‍රේන් කරනකොට ගොඩක්ම තියෙන්නේ ප්‍රැක්ටිකල් සෙෂන්ස්. එතකොට ඕගලන්ගේ වගකීමක් තමයි ඒ ප්‍රැක්ටිකල් සෙෂන්ස් හරියටම ඔලුවට අරගෙන ඒවා ප්‍රැක්ටිස් කරලා ගෙදර ගිහිල්ලා රූම්මේට් එක්ක හරි ඒවා ප්‍රැක්ටිස් කරලා හරියට ඒවට ෆැමිලියර් වෙන්න. මොකද එක්සෑම් එක හරියට කරගත්තට පස්සේ තමයි ඔයාලට ෆයිනලි නර්සින් ඇන්ඩ් මිඩ්විෆරි කවුන්සල් එකේ පින් නම්බර් එක හම්බ වෙලා ඔයාලා fully qualified band 5 නර්ස් කෙනෙක් විදිහට මේ UK රෙජිස්ටර් වෙන්නේ. ඉතින් ඔය ටික ඔයාලා අනිවාර්යෙන් කරන්නම වෙනවා. ඉතින් මට ඇහිලා තියෙන දේ මම දැකලා තියෙන දේත් එක්ක මම දන්නවා ඔයක ප්‍රොසෙස් එක ඕක වුණත් අපිට ගොඩක් චැලෙන්ජස් වලට මුහුණ දෙන්න වෙනවා. මොකද අපි ඇවිල්ලා තින්නේ අපිට නුපුරුදු පරිසරයකට නුපුරුදු රටකට නුපුරුදු සිස්ටම් තමයි අපි ෆලෝ කරන්නේ. අපිට නුපුරුදු අනිත් වටපිටාවේ ඉන්න කට්ටිය වෙනස්, අනිත් රටවල් වලින් ඇවිල්ලා ඉන්න කට්ටිය වෙනස්, භාෂාව වෙනස්, එක එක්කෙනාගේ ඇක්සන්ට් එක අමාරු ටිකක් තේරුම් ගන්න. එතකොට විශේෂයෙන් ස්ට්‍රෙස්ෆුල් ටිකක් මුලදී. නමුත් මම ඔයගලන්ට කියන්නේ කිසිම දෙයකට සැලෙන්න එපා. හැමෝටම ආරම්භයක් තියෙනවා. අපි මුලදී NTS ගිහිල්ලා පළවෙනි දවසේ නර්සින් ස්ටුඩන්ට් වෙලා කෙනෙක් වෙලා යනකොට අපි කිසි දෙයක් දැනගෙන හිටියේ නෑ. අපි අවුරුදු 3 ට්‍රේනින් එකත් එක්ක අපි කොන්ෆිඩන්ට් වුණා නර්ස් කෙනෙක් වෙන්න. අපි දේවල් ඉගෙන ගත්තා. ඒ වගේ තමයි ඔයගොල්ලන් කොතනත් හැමෝටම පළවෙනි දවසක් තියෙනවා. පළවෙනි ආරම්භයක් තියෙනවා. ඒ ආරම්භය ස්ට්‍රෝංව අපි අරගෙන හොඳ අඩිතාලමකින් ගියොත් අපිට කවදාවත් වරදින්නේ නැහැ. අහිත රිදෙන දේවල් වෙන්න පුළුවන්, කලකිරෙන දේවල් වෙන්න පුළුවන්. අයියෝ මම අවුරුදු 15ක් 20ක් ලංකාවේ ඉඳලා මොකද්ද මේ ඇවිල්ලා මට තව මේවා ඉගෙන ගන්න වෙන්නේ. ඔය වගේ හිතෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඕන ඔයගලන් ආපු අරමුණ මොකක්ද? හේතුව මොකක්ද? මොකක්ද ඔයගලන්ගේ long term plan එක? මේ හැම දෙයක්ම ගැන හිතලා ඕවා ටොලරේට් කරගෙන යාළුවොත් එක්ක තියෙන
අපහසු තැන් ගැන කතා කරලා ෆැමිලි එකත් එක්ක ෂෙයා කරගෙන හොඳට අර ස්ටේබල් වෙනකන් ওই ටික ටොලරේට් කරන්න ඕනේ අනිවාර්යෙන්. ඉතින් මම ඒ ටික මම ගොඩක් කතා කරා මේ වීඩියෝ එකේ. මම ඊට වැඩිය ගොඩක් දේවල් ඔයගලන්ට කියන්න බලාපොරොත්තු වුණා. ඒ වුණාට ගොඩක් දුරට ගොඩක් දේවල් මේ මාතෘකාව ඔස්සේම කතා කරන්න වුණා මට. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් තව මේ වගේ වැදගත් තොරතුරු අරගෙන එන්නම්. මම බලාපොරොත්තු වෙනවා මේ දවස්වල ඔස්කි කරන ලංකාවෙන් ඇවිල්ලා තියෙන ඉන්න තව කෙනෙක්ව ඊළඟ වීඩියෝ එකට කොයි වීඩියෝ එකට මට කියන්න බෑ. ඒගොල්ලන්ගේ අවైలබිලිටි එකත් එක්ක තමයි සම්බන්ධ කරගන්න. එතකොට අනිත් අයටත් ඒක උදව්වක් වෙයි. ඉතින් ඒත් එක්ක මට තව ගොඩක් තියෙනවා අලුතෙන් ආපු අයට කියන්න. විශේෂයෙන්ම ස්ටුඩන්ට් වීසා ආපු අයට, කැරියන් වලින් ආපු අයට. මොකද අපි හිතාගෙන ඉන්න සුන්දර ලෝකේ එකපාරටම බලාපොරොත්තු වෙන්න එපා. කාලයක් යනවා අපිට ස්ටේබල් වෙලා අපිට දේවල් වලින් බෙනිෆිට් ගන්න. ඒ නිසා හැමදේම එකපාරට ලං කරගන්න ගින් මේ ප්‍රශ්න ඇති කරගන්න එපා. කල්පනාවෙන් වැඩ කරන්න. ගොඩක් කිසිම කෙනෙක් මම හැමදාම කියනවා වගේ විශ්වාස කරන්න එපා. කල්පනාවෙන් හරි දේ හරි වෙලාවට කරොත් ඔයාලට වරදින්නේ නැහැ. නිකන් මේ රටේ හැමදේම නීතියට වෙන නිසා ප්‍රශ්න ඇති කරගන්න එපා. බොරුකාරයන්ට අහු වෙන්න එපා. අපි රටවල් වලින් ආපු විශේෂයෙන් අපේ ලංකාවේ අය ගොඩක් අයව නොදැන ප්‍රශ්න වලට ඇතුල් කරනවා. ඒ කිසි දෙයකට ඔයාලා අහු වෙන්න එපා. මට පුළුවන් විදිහට මම ඔයගලන්ට උදව් කරන්නම් හැමදාටම. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට හම්බ වෙනකන් හැම බලාපොරොත්තුවක්ම ඉටු වෙච්ච සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මම ඔයාලට ප්‍රාර්ථනා කරමින් මේ වීඩියෝ එකේ නවතිනවා.